මේ HCI paper discussion එකක් මේක paper එක discuss කරනවා නෙමෙයි questions with answers නෙමෙයි මේක paper එකේ structure එක discuss කරන්න හදන්නේ paper එකේ structure එක discuss කරලා ඉවර වෙලා ඊට පස්සේ බලමු පාඩම් කරන්න ඕන මොනවද කියලා වෙලා focus කරමු lectures 10 අරගෙන 10ද කීය හරි අරගෙන මේ ඒකේ මොන මොන areas වැඩිපුර focus කරන්න ඕනේ කියලා වෙලා මේක basically මේ ITPM ITP වගේ මේ එකක් මොඩියුල් එකක් නේ ඒකට මේකෙදි පාඩම් කරන්න ඕන දේවල් මේ අපි මතක තියාගෙන යන්න ඕනේ නැහැ ගොඩක් වෙලාවට ජෙනරල් දේවල් අපි පොඩ්ඩක් ස්ටෑන්ඩඩ් විදිහට ලියන්න තියෙනවා. එතකොට මේ මේක ජෙනරලි ලියන්න පුළුවන් පේපර් එකක්. හරි. එතකොට මේ බලමු questions මේකේ හතරක් එනවා. සම්පූර්ණ පේපර් එකට ලකුණු 100යි. හරි. මේ 2023 පේපර් එක. ගියවුරුද්දේ පේපර් එක අපි බලමු. මේක මේක කරන්න හේතුව මේ පේපර් ස්ට්‍රක්චර් කරන්න හේතුව දැන් ගොඩක් අය තාම පාඩම් කරන්න පටන් අර ගන්නවා මේක දවස්වල. මේ පේපර් ස්ට්‍රක්චර් එක දැනගත්තොත් එහෙම ඔයගොල්ලෝ ලෙක්චර් වීඩියෝස් බැලුවොත් ඔයාලට පොඩි මේ බැලුවෙන් පස්සේ නේ ගොඩක් වෙලාවට බලන්නේ පේපර් එක. එතකොට මේකත් බලලා හිටියොත් ඔයගොල්ලන්ට ලෙක්චර් එකේදී ඔයගොල්ලන්ට ફોකස් කරුවේ හැකි මොනවද මේ වැඩිපුර මතක තියාගෙන ඉන්න ඕන කියලා. හරි රයිට්. question 1 එකේ කියනවා මොකක් හරි සිනාරියෝ එකක් දීලා question 1 එකේ A එකෙන් මොකක් හරි සිනාරියෝ එකක් දීලා ඒ සිනාරියෝ එක ඩිස්කස් කරන්න යනවා. question A එකෙන් ඊට පස්සේ differentiate between UI and UX. UI UX කියන මොකක්ද කියලා අහනවා. ඊට පස්සේ part C එකෙන් කියනවා factors හතරක් ගන්න කියලා කියනවා principles. ඒකේ හතරම ලිව්වට වැඩක් නැහැ ලකුණු 2යි දෙන්නේ. හරි ඒ වගේ දේවල් මතක තියාගෙන ඉන්න. එතකොට describe what is mean by context. context කියන එකෙන් මොකද්ද කියලා describe කරන්න කියලා කියන්නේ ඒක 6 marks දීලා දෙනවා. ඉතින් ලකුණු 6ම ගන්න පුළුවන් වෙන විදිහට ලියන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඊට පස්සේ question 2 එක you have been assigned මේකෙත් scenario එකක් තියෙන්නේ. එතකොට question 2 එකේ scenario base එකක් නෙවෙයි. එතකොට ඔයාලට scenario එකක් දීලා ඒ මොකක් හරි ඒකට අදාළ දේවල් ටිකක් තමයි ලියන්න තියෙන්නේ. මේකේ මොකද writing ability එක තමයි තියෙන්න ඕනේ. හරිද පොඩ්ඩක් ඒ business scenario එක ගැන පොඩ්ඩක් හිතලා focus කරලා ලියන්න තියෙන්නේ. question 3 question 3 එකත් එහෙමම තමයි. හරි මේකෙදි පාඩම් ලෙක්චර්ස් වලදී පාඩම් කරන්න ඕන දේවල් විදිහට තමයි මම මේ highlight කරලා තියෙන්නේ. question එක කියවගෙන යන්න ඕනේ නැහැ. highlight කරලා තියෙනවා already. ඒතර මම ඒකම කියන්නම්. briefly explain two major variations of product. මේක බලන්න. මේ design best practices. design best practices කියන්නේ design best practices නෙමෙයි design best practices කියන්නේ මොකද්ද කියලා වගේ එකක් තමයි අහන්නේ. 3 design best practices. හරි. question 4 එකේ dimensions of usability. Heuristic evaluation. Allowed evaluation technique. Right. allowed evaluation technique එකයි heuristic evaluation එකයි papers දෙකේම අහලා තිබ්බා. බලමු අනිත් paper එක 2022 paper එක 2022 paper එකෙත් තියෙනවා phases in the design thinking model indicate one important task in each phase. පස්සේ high fidelity low fidelity කියන්නේ මොකක්ද කියලා අහලා තියෙනවා referring to content interaction and aesthetics. ඒක ලකුණු 5ක් දීලා තියෙනවා. ඒ එක question එකට හම්බෙන ලකුණු ගානක් පොඩ්ඩක් බලන්න. මොකද එතකොට ඔයා කොච්චරක් ලියන්න ඕනද කියන එක ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. මේක මේ පාස් මේ paper එකේ question 2 එකේ scenario based question එක. මේ UIT කුත් දීලා තියෙනවා. එතකොට ඒ දෙක select කරලා ඒක කොහොමද කරන්නේ කියලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. right මේ බලන්න. මේකෙත් අහලා තියෙනවා heuristic evaluation කියන්නේ මොකක්ද කියලා. ඒක සම්බන්ධව අහලා තියෙනවා. මේ persona කියන්නේ මොකක්ද? හරි. question 4 එකේ මේ allowed evaluation technique. 4 types of interaction used in process of implementation of the user interfaces.
formative and summative evaluation. හරි right ඕවා තමයි focus කියන්නේ lectures වලදී focus කරන්න ඕන පැති. හරි එතකොට දැන් මම බලන්නම් lecture මේක දාන final මේ හැම lecture එකක්ම මේව කරලා ගොඩක් වෙලාවට show කරන්න එපා. දැන් කොහොමද ඔයගොල්ලෝ recordings බලන්න ගන්න. මේ ඕගොල්ලෝ focus කරන්න ඕන පැතිකඩයන් ටික තමයි ඒක මම ඒක මේ note එකක් දාගෙන ලියලා පෙන්නන්න. හරි මේකෙදි මෙතනදි මම මේ extract කරා මේ මොනවද පාඩම් කරන්න ඕන දේවල් ටික කියලා බලන්න. හරිද? differentiate UI UX, differentiate UI and UX, name for UX design principles. Hari, what is mean by context? For main context එකක් කියන්නේ මොකද්ද මේ HCI එකට සම්බන්ධව. හරි major variations of prototype කියන්නේ මොනවද කියලාත් බලලා ඒ වගේ variations. design best practices කියන්නේ මොකද්ද මේකට අනිවාර්යනේ. dimensions of usability, heuristic evaluation. මේක paper දෙකේම ඇවිල්ලා තියෙනවා. past paper මොකද්ද heuristic evaluation, allowed evaluation technique. හරිද? ඊට පස්සේ phases in the design thinking model එකේ phases, one important task in each phase. phases කීපයක් ඇති. ඒ phases කීපේ important task. compare and contract, high fidelity, low fidelity. ඒවා prototypes referring to content, interaction and aesthetic. high fidelity, low fidelity කියන්නේ මොකක්ද කියලා compare කරන්න තියෙනවා. 4 types of interactions used in the process of implementation of the user interfaces. Formative and summative evaluation. හරි right paper දෙකම බැලුවොත් එහෙම ඔය ටික තමයි ඉතින් focus කරන්න තියෙන්නේ. easyම score කරන්න පුළුවන්. කියන්නේ ඉතින් මේ content ටික මතක බලාගෙන මතක තියාගෙන ගිහිල්ලා මේ අර user scenarios නේ තියෙන්නේ. හරිද? scenario කීපයක් දීලා ඉවරලා ඒ වගේ question අහනගෙන කරන්නේ ඒවා discuss කරන්න නෙදීන්නේ. ඒතකොට ඉතින් English writing skill එක තියෙනවා නම් ගොඩක් වෙලාවට PS වගේ subject එකක් හොඳට ලියපු කෙනෙක් නම් ඔයා මේ ඔයාලට පුළුවන් මේක කරගන්න. stat නෙමෙයි මම කියන්නේ PS කියන්නේ stat නෙමෙයි. මේ PS එක ඔයාලා ලියපු කෙනෙක් නම් හොඳට මේ ඔයාලට මේක ලියන්න පුළුවන්. බය වෙන්න ඕනේ නැහැ. මම මේ විදිහට descript මේ කියන්නේ paper structure එක කියලා එකක් දාන්නේ මේක මේ හැමෝටම මේ වැදගත් වෙන්නේ නැහැ. මොකද මේ paper structure එක වැදගත් paper structure එක මොකක්ද කියලා බලලා ඉවරලා මේ ඒකට අනුව පාඩම් කරන්නේ අන්තිමේටම මේ සෙට් වෙන ගොඩක් වෙලාවට දැන් ඔය ඉන්ටර්න් කරන ජොබ් කරන සෙට් එකනේ. හරිද? ඒතර ඒකින්ද මේකෙන් මම මේ කරන්නේ අර පාඩම් කරන්න වෙලාවක් මදි. පාඩම් කරන්නේ නැති සෙට් එකට මේ පොඩි අවබෝධයක් දෙන වීඩියෝ එක. මේ ලෙක්චර් එකක් මම try එකක් දෙන්නම් මේ වීඩියෝ එකක් දාන්න. මේ කියන්නේ සම්පූර්ණ මේ ලෙක්චර් සටම කවර් කරලා මේ paper final paper එකට final discussion එක මම try එකක් දෙන්නම්. එතකන් ඔයගොල්ලෝ lecture slides පොඩ්ඩක් කියව ගන්න. right, thank you.